Subscribe please. Hello බබා, ඔයා කොහෙද? Hello. Sorry Sandun, sorry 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 sorry. අනේ නෑ, මට ඇත්තටම අර නිකන් කියවුණා බබා කියලා. අනේ සෝරි, හලෝ. අනේ සෝරි. කොහෙද ඉන්නේ මේ උදේ ඉඳන් කෝල් එකක්වත් නැති හින්දා? ආ එහෙමද? හොස්පිටල් එකේ? නෑ මං අඬන්නේ නෑ. අනේ ඇයි කියන්නකෝ? මං එන්නද? අනේ ප්ලීස් ඇයි කියන්න මොකක් හරි. ආ බල්ලව අරන් ආවද? කලින් කියන්න බෑ. නෑ නෑ මං අඬන්නේ. මං දන්නේ නෑ ඔයාට එහෙම දෙයක් කිව්වම මට නිකන් ඇඬෙන්න ආවා ඒකයි. මාව බය කරන්න එපා හලෝ. ඒකයි. කාලා දෙන්නේ. ඔය කාලාද කියන්නේ? කන්නකො ළමයෝ. ඇයි ඔය කන්නේ නැත්තේ? හරි ඉතින් දැන් ක්ලිනික් එකට ආවා කියලා ඔයාට කාලා එන්න තිබ්බනේ. අසනීප වෙයි ළමයෝ, අසනීප වෙයි. තේරුම් ගන්නකෝ. අසනීප වෙයිනේ අනේ. ඔව්. ආ හවසට කොහෙද යන්නේ? කියලා යනවද? නෑ බලන් ඉන්න ඕනේ දැන් අද උදේත් මං බය වුණා ඔයාගෙන් මැසේජ් එකක්වත් නැත්තේ ඇයි කියලා. යද්දි ඉතින් කියලා යන්න. ඔව්. ඒ කියන්නේ මේ ඔයා දැන් මට කතා කරානේ මේ දවස් ගාණක්ම. ඉතින් දැන් මට අර ඔයාගෙන් කෝල් මැසේජ් එකක් නැති වෙද්දි අවුල්. ඔව්. මට ඕනේ අලුත් ජීවිතයක් පටන් ගන්න. මට හිතෙනවා මේක තමයි අලුත් ජීවිතයක් පටන් ගන්න හොඳම වෙලාව කියලා. එයාට පුළුවන් නම් ජීවිතේ ඉස්සරහට යන්න මට බැරි කමක් නෑනේ නේද? මං හිතන්නේ මේක තමයි හොඳම කියලා. ඒක. උනාට ඔයා මට මැසේජ් එකක් දාන්න හරිද? මට ඇත්තටම අවුල් යනවා. නෑ ඔයා දැන් මට අවුල් දවස්වල මං නින්ද යනකම් මට කතා බහ කරා ඒවත් එක්ක බලද්දි මට තේරෙනවා. මං දන්නේ නෑ. ඒ කියන්නේ මට හිතා ගන්න බෑ මොකද්ද වෙන්නේ කියලා. ඒ වුණාට ඔයා මට අනිවාර්යෙන් කතා කරන්න මැසේජ් එක. යද්දි පරිස්සමෙන් යන්න. මැසේජ් එකක් දාන්න රෑ වෙනකන් ඉන්න එපා. ඉක්මනට ගෙදර එන්න. මේ මං බලන් ඉන්නවා ඈ. අනිවාර්යෙන් එන්න. නෑ නෑ මං අවුල් නෑ. ආ හා යන ගමන් මැසේජ් කරන්නකෝ. මං රිප්ලයි කරන්න. හරි. හරි පරිස්සමෙන්. ඔව් ඔව් මං කෑවා. ඔව් අනේ කෑවා. හරි. හරි පරිස්සමෙන් බබ. සෝරි. සෝරි. හරි හරි. බයි. බයි. සන්නයි චෙස් පිටයි..